මధుවා මඤ්ඤති බාලෝ යාව පාපං න පච්චති. යදා ච පච්චති පාපං අථ බාලෝ දුක්ඛං නිගච්ඡති. අකුශල කර්මය යම් තාක් විපාක නොදේද, ඒ තාක් අඥාන තෙම එය මීමෙන් මිහිරි කොට සිතන්නේය. යම් කලෙක අකුශල කර්මය විපාක දේද, එවිට අඥාන තෙම බලවත් දුකට පැමිණෙයි.